මරණය හැම වෙලාවකම ඔබ පිටිපස්සෙන් සහ මං පිටිපස්සෙන් එනවා. ධනයට නෑ, බලයට නෑ, කීර්තියට නෑ, යසසට නෑ, රූපයට නෑ, මොකක්වත් අදාළ නෑ. මරණය වේගෙන් ඔබයි මමයි පිටිපස්සේ එනවා. එයා මට අඬ ගහන වෙලාවක මගේ ජීවිතේ හිස් නම් එයා දිනනවා, මං පරදිනවා. ඒ නිසා සීලයෙන් හිස් වෙන්න එපා. මෛත්‍රියෙන් හිස් වෙන්න එපා. කරුණාවෙන් හිස් වෙන්න එපා. උපේක්ෂාවෙන් හිස් වෙන්න එපා. පුළුවන් හැම වෙලාවකදීම බුදු ගුණයෙන් පුරව ගන්න, දහම් ගුණයෙන් පුරව ගන්න, සංඝ ගුණයෙන් පුරව ගන්න. මරණය මේ වෙලාවේදී මං ළඟට ආවට මට කමක් නෑ. මං ඉන්නේ ගුණයක් එක්ක. ද්වේෂය එන හැම වෙලාවකදීම හිතන්න මේ එන ද්වේෂය මට පාලනය කරගන්න බැරුව හાર્ට් ඇටැක් එක ආවොත්. මිනිහෙකුට තරහ ගිහිල්ලා එන්න පුළුවන්. ආවොත් මොකෝ වෙන්නේ? ලස්සන පෙට්ටියක තිබ්බට යන්න වෙලා තියෙන්නේ කැතම තැනකට. පෙට්ටිය ලස්සනයි දින 7-8කට. යන්න වෙලා තියෙන්නේ කල්ප ගානකට කැත තැනකට. ඒ නිසා හැම වෙලාවෙදිම අනුන් නිසා සිත බිඳ ගන්න යන්න එපා. මම නිසාවත්, තව ස්වාමීන් වහන්සේලා නිසාවත්, අම්මා තාත්තා නිසාවත්, ස්වාමියා බිරිඳ නිසාවත්, අසල්වාසීන් නිසාවත්, කවුරු නිසාවත් Tamanගේ හිත බිඳ ගන්න යන්න එපා. හැම වෙලාවකදීම හිතන්න ඒ මං කරපු දෙයක්මයි මට ඔය ඇවිල්ලා තියෙන්නේ.